Hello friends, how are you today? I am very happy to see you again. GoDul English YouTube channel එකට ඔබ ඉතාමත් ආදරෙන් අදත් පිළිගන්නවා. අද මගේ පාඩම තමයි මේ can භාවිතා කරලා අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ. ඒ වගේම මගේ පෙර වීඩියෝ වලින් මම am is භාවිතා කරන්න කොහොමද? was were භාවිතා කරන්න කොහොමද? ඒ වගේම තමයි there is, there are, there was, there were කියන helping verbs භාවිතා කරලා අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියන දේ සම්බන්ධයෙන් මම වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඔබ එන්න අරඹුවේ නැත්නම් ඔබට පුළුවන් මගේ GoDul English YouTube channel එකට ගිහිල්ලා ඒ වීඩියෝස් ටික නරඹන්න. ඉතින් අද අපි බලමු මේ can භාවිතා කරලා අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ. ඒ වගේම can වලින් අපි අදහස් කරන්නේ මොකක්ද කියන දේ පැහැදිලි කරගන්න අපි මුලින්ම බලමු. right. මේ can එකකින් අදහස් වෙන්නේ මොකක්ද? යම් කිසි දෙයක් හැකිය. එහෙම නැත්නම් දෙයක් පුළුවන් කියන තේරුම තමයි මේ can වල අඩංගු වෙන්නේ. ඒ වගේම තමයි වර්තමාන කාලයේදී ඕනෑම කර්තෘ කෙනෙක් සමග භාවිතා කරන්න පුළුවන්. කවුද මේ කර්තෘ කියන්නේ? subject එකක්. ඒ කියන්නේ ඒක නමක් වෙන්න පුළුවන්. ඒක ඒක වචනයක් singular or plural whatever අපිට පුළුවන් ඕනෑම කර්තෘ කෙනෙක් සමග මේ can කියන එක භාවිතා කරන්න. ඒ වගේම can සමග අනිවාර්යෙන්ම verb එකක්. එහෙම නැත්නම් ක්‍රියාපදයක් භාවිතා කරන්න ඕන. right. අපි බලමු වෙනද වගේම can මෙන්න මේ කියන ස්වරූපයන් හතරින්ම positive form, negative form, interrogative form, negative interrogative form කියන ආකාරයන් හතරින්ම වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා අපි ඉතාමත් සරල උදාහරණ කීපයක් ගෙන බලමු. right. අපි මුලින්ම යමු මේ positive form එකෙන් අපි කොහොමද can භාවිතා කරලා වාක්‍ය ගොඩනගන්නේ කියලා. right. මගේ පළවෙනි උදාහරණය තමයි සමන්ට ඉතා හොඳින් ඉංග්‍රීසි කතා කළ හැකිය. දැන් මෙතන කර්තෘ වෙන්නේ නැත්නම් සබ්ජෙක්ට් වෙන්නේ සමන්. ඒ වගේම කර්තෘ සමග අපි can කියන word එක use කරනවා. ඒ වගේම can සමග අපි verb එකක් ක්‍රියාපදයක් අපි use කරනවා. right. එතකොට සමන් can speak. සමන්ට පුළුවන් කතා කරන්න. සමන් can speak in English very well. සමන්ට ඉතා හොඳින් very well ඉතා හොඳින් ඉංග්‍රීසි කතා කළ හැකිය. Someone can speak in English very well. අපි බලමු දෙවෙනි උදාහරණේ. මට පුළුවන් මේ ව්‍යාපෘති යෝජනාව විස්තර සහිතව පැහැදිලි කරන්න. මට පුළුවන් I can මොනවද පුළුවන්? explain විස්තර කරන්න. මොකක්ද විස්තර කරන්නේ? that project proposal. ඒ ව්‍යාපෘති යෝජනාව කොහොමද විස්තර කරන්නේ? in detail විස්තරාත්මකව විස්තර කරනවා. right. එතකොට I can explain that project proposal in detail. මට පුළුවන් ඒ ව්‍යාපෘති යෝජනාව විස්තර සහිතව පැහැදිලි කරන්න. ඔබට පුළුවන් ඕනෑම දෙයක් මගෙන් අහන්න. You can ask anything from me. You can ask ඔබට පුළුවන් අහන්න anything ඕනෑම දෙයක් from me මගෙන්. You can ask anything from me. ඔබට පුළුවන් ඕනම දෙයක් මගෙන් අහන්න. You can ask anything from me. ඇයට දැන් පුළුවන් මේ ලිපිය ලියන්න. She can write this letter now. She can write this letter now. එතකොට බලන්න ඕනම කර්තෘ කෙනෙක් සමග භාවිතා කරන්න පුළුවන්. ඒ අනුව මෙතන ඉන්න කර්තෘ කවුද? සමන්. ඒ වගේ මෙතන I, මෙතන you, මෙතන she. මේ කියන ඕනම කර්තෘ කෙනෙක් සමග අපිට මෙන්න මේ can භාවිතා කරන්න පුළුවන්. අපි ඕනම කර්තෘ කෙනෙක් සමග මෙන්න මේ විදිහට can භාවිතා කරලා තිනවා. I සමග, ඒ වගේම you සමග, ඒ වගේම she සමග. එතකොට මේක ඒක වචන බහුවචන අනුව මේ can කියන එක වෙනස් වෙන්නේ නැහැ. හොඳට මතක තබා ගන්න. singular plural අනුව මේ can කියන එක වෙනස් වෙන්නේ නැත. ඒ වගේම තමයි can සමගම අපි verb එකක් භාවිතා කරන ක්‍රියාපදයක්. මෙතන speak කතා කරනවා, මෙතන explain විස්තර කරනවා, මෙතන ask අහනවා, මෙතන write ලියනවා. right. ඒ අනුව අපි මුලින් විස්තර කරා මේ can භාවිතා කරන්න කොහොමද? හැකි ඒ වගේම දෙයක් පුළුවන් කියන තමයි අපි can භාවිතා කරන්නේ. ඒ වගේම ඕනෑම කර්තෘ කෙනෙක් සමග අපි can භාවිතා කරනවා. can වලට පසු අපි ක්‍රියාපදයක් තමයි අපි use කරන්නේ. ඉතින් ඔබට පැහැදිලි මේ උදාහරණ කීපය අනුව ඒ කියන conditions ඔක්කොම මෙන්න මේ වාක්‍ය ඛණ්ඩයේ අන්තර්ගත වෙන බව. right. ඊළඟට අපි බලමු
පොසිටිව් ස්වරූපයෙන් අපි වාක්‍ය අවසන් කරා. ඊළඟට අපි බලමු නෙගටිව් ස්වරූපයෙන් අපි කොහොමද can භාවිත කරලා වාක්‍ය ගොඩනගන්නේ කියලා. පළවෙනි උදාහරණය මම ඊට ඉස්සෙල්ලා කියන්න කැමති මේ නෙගටිව් එක හැදෙන්නේ කොහොමද? මේ can සමග not එක එකතු වෙනවා. can එක not නැත කියන දෙයට not එකතු වෙලා cannot එහෙම නැත්නම් cannot කියලා තමයි මෙතන හැදෙන්නේ. right. අපි බලමු මේ උදාහරණේ. මේකෙන් මොකක්ද කියවෙන්නේ? I can't do anything now. මට දැන් කිසිම දෙයක් කරන්න බෑ. I can't මට බෑ do කරන්න anything කිසිම දෙයක් කොයි වෙලාවේද now දැන්. මට දැන් කිසිම දෙයක් කරන්න බෑ. I can't do anything now. ඒ වගේම අපිට පුළුවන් මේක I cannot do anything now කියලාත් කියන්න. I cannot do anything now. ඒ වගේම තමයි I can do nothing now. එතකොට මේ nothing කියන එකෙන් කියවෙනවා කිසි දෙයක් බෑ කියන අදහස. කිසිම දෙයක් කරන්න බෑ කියන අදහස මේ nothing කියන එකෙන් කියවෙනවා. ඒ අනුව අපිට පුළුවන් I can do nothing now. I can do nothing now කියලාත් භාවිතා කරන්න. ඒ අනුව මට දැන් කිසිම දෙයක් කරන්න බෑ කියන දේ අපිට ආකාරයන් තුනකින් කියන්න පුළුවන්. I can't do anything now. I cannot do anything now. ඒ වගේම තමයි I can do nothing now. right. අපි බලමු දෙවෙනි උදාහරණේ. චමරි can't go there at night. චමරිට රෑ වෙලා එහෙ යන්න බෑ. චමරිට රෑ වෙලා එහෙ යන්න බෑ. චමරි can't. චමරි can't. චමරිට බෑ go යන්න. කොහෙද? there. කොයි වෙලාවටද? at night. චමරිට රෑ වෙලා එහෙ යන්න බෑ. චමරි can't go there at night. රජයට අපේ ප්‍රශ්න කොහොමදවත් තේරුම් ගන්න බෑ. දැන් මෙතන කර්තෘ නැත්තම් සබ්ජෙක්ට් එක වෙන්නේ කවුද? the government. The government can't බෑ නොහැකි මොකක්ද? understand තේරුම් ගන්න. මොනවද? our problems at all කොහොමදවත්. right. ඒ අනුව රජයට අපේ ප්‍රශ්න කොහොමදවත් තේරුම් ගන්න බෑ කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? can භාවිතා කරලා මෙතනදී can't භාවිතා කරලා the government can't understand our problems at all. The government can't understand our problems at all. ඔවුන්ට මේ වගේ ප්‍රශ්න නව ව්‍යවස්ථාවෙන් විසඳන්න බෑ. මෙතන ව්‍යවස්ථාවෙන් කියන්නේ මොකද්ද? constitution කියලා කියනවා අපි ව්‍යවස්ථාවට. ඒ වගේම තමයි අපි මේක කොහොමද cannot භාවිතා කරලා මේක ගොඩනගන්නේ? ඔවුන්ට මේ වගේ ප්‍රශ්න නව ව්‍යවස්ථාවෙන් විසඳන්න බෑ. They cannot solve. ඔවුන්ට විසඳන්න බෑ. They cannot solve. විසඳන්න බෑ. solve කියන්නේ විසඳනවා කියන එකට. ඒතකොට they cannot කියන්නේ නොහැකි විසඳන්න. මොකක්ද? This type of problems. This type of problem. මේ ආකාරය එහෙම නැත්නම් මේ වගේ ප්‍රශ්න with මොකක් සමගද? with new constitution අලුත් ව්‍යවස්ථාවෙන්. ඒ අනුව they cannot solve this type of problem with new constitution. ඔවුන්ට මේ වගේ ප්‍රශ්න නව ව්‍යවස්ථාවෙන් විසඳන්න බෑ. right. අපි බලමු. නෙගටිව් ස්වරූපයෙන් ඉවර කරා. අපි බලමු ඊළඟට ඉන්ටරෙගටිව් ස්වරූපයෙන් කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා. right. ඉන්ටරෙගටිව් ස්වරූපයෙන් වෙන්නේ මතක තබා ගන්න can කියන word එක වාක්‍යයේ මුලට එනවා. can කියන එක වාක්‍යයේ මුලට එනවා. ඒ වගේම තමයි දෙවෙනි රූල් එක තමයි අනිවාර්යෙන්ම question mark එක නැත්තම් ප්‍රශ්නාර්ථේ වාක්‍ය අගට එකතු වෙනවා. can කියන එක මුලට එනවා ප්‍රශ්නාර්ථය අගට එකතු වෙනවා. මගෙන් මොනවද කෙරෙන්න ඕනේ? එහෙම නැත්තම් මට පුළුවන් දවට උදව් කරන්න. can I help you? can I help you? can I help you? right. can මුලට එනවා ඊළඟ subject එක ඊළඟ ක්‍රියාපදය ඒ ආකාරයෙන් තමයි වාක්‍ය කොට නැගෙන්නේ. ඒ අනුව can I help you? මට පුළුවන් ද ඔබට උදව් කරන්න. කරුණාකරලා ඔයාට පුළුවන්ද මේ සැලැස්ම පැහැදිලි කරන්න? can you ඔබට පුළුවන්ද? please කරුණාකරලා ඔබට පුළුවන්ද? මොනවද පුළුවන්ද අහන්නේ? explain විස්තර කරන්න. can you please explain ඔබට පුළුවන්ද කරුණාකරලා විස්තර කරන්න? මොකක්ද? this plan මේ සැලැස්ම. can you please explain this plan? can you please explain this plan? ඔබට පුළුවන්ද කරුණාකරලා මේ සැලැස්ම පැහැදිලි කරන්න? කරුණාකරලා මට පොඩි උදව්වක් කරන්න පුළුවන්ද? can you please do me a little favor? can you please ඔබට පුළුවන්ද කරුණාකරලා කරන්න do me
මට little favor. පුංචි උදව්වක්. Can you please do me a little favor? කරුණාකරලා මට පොඩි උදව්වක් කරන්න පුළුවන්ද? අප්සරාට මේ ප්‍රශ්නෙට මොකක් හරි විසඳුමක් දෙන්න පුළුවන්ද? අප්සරාට පුළුවන්ද කොහොමද කියන්නේ? can අප්සරා. මොකක්ද පුළුවන්ද අහන්නේ? give දෙන්න මොකක්ද? any solution. මොකක් හරි විසඳුමක්. මොකටද? for this problem. for this problem. මේ ප්‍රශ්නෙට. can අප්සරා give any solution for this problem? අප්සරාට මේ ප්‍රශ්නෙට මොකක් හරි විසඳුමක් දෙන්න පුළුවන්ද? right අපි ඊළඟට බලමු නෙගටිව් ඉන්ටරැක්ටිව් ස්වරූපයෙන් අපි වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. මෙතනදී නැවතත් මම පැහැදිලි කරනවා can සමග not කියන වර්ඩ් එක එකතු වෙලා තමයි වාක්‍ය මුලට එන්නේ. අගට ප්‍රශ්නාර්ථය යෙදෙනවා. can සමග not, cannot, එහෙම නැත්නම් can't වාක්‍ය මුලට යෙදෙනවා. ඒ වගේම වාක්‍යයේ අගට ප්‍රශ්නාර්ථයක් යෙදෙනවා. ඒක තමයි ඔබ negative question form නැත්නම් negative interrogative form එකේ යටතේ ඔබ අවබෝධ කරගත යුතු කාරණේ. අපි බලමු පළවෙනි උදාහරණේ. මගේ ප්‍රශ්නේ ඔයාලට තේරුම් ගන්න බැරිද? දැන් පුළුවන්ද නෙවෙයි මේ බැරිද අහන්නේ. ඒ නිසා can't you understand? ඔබට බැරිද තේරුම් ගන්න මොකක්ද my problem? can't you understand my problem? ඔබට බැරිද මගේ ප්‍රශ්නය තේරුම් ගන්න? අපි බලමු දෙවෙනි උදාහරණේ. ඔබට බැරිද මගේ දුක වේදනාව තේරුම් ගන්න? මොකද මේ දුක වේදනාවට කියන්නේ suffering. අපි suffer වෙනවා. suffer කරනවා කියන්නේ දුක වේදනා suffering. ඒකට can't you understand? ඔබට බැරිද තේරුම් ගන්න my sufferings? මගේ දුක වේදනාව. ඔබට බැරිද මගේ දුක වේදනාව තේරුම් ගන්න? can't you understand my suffering? ඔයාට ඒ වේදනාව දරා ගන්න බැරිද? බැරිද? ඔයාට බැරිද? can't you? ඔයාට බැරිද? අපි කොහොමද කියන්නේ? can't you මොකක්ද බැරිද අහන්නේ? tolerate. එහෙම නැත්නම් bear. කියන්නේ දරා ගන්න. විඳ දරා ගන්න. දරා ගන්න මොකක්ද කියන්නේ? tolerate නැත්නම් bear. මොකක්ද? that pain. ඒ වේදනාව. ඒ වේදනාව දරා ගන්න බැරිද? can't you tolerate that pain? එහෙම නැත්නම් can't you bear up that pain? අපි බලමු අද අවසාන උදාහරණය මොකක්ද කියලා නෙගටිව් ක්වෙස්චන් ෆෝම් එකෙන්. රජයට මාසයක් ඇතුළත බඩු මිල අඩු කරන්න බැරිද? රජයට බැරිද? කොහොමද කියන්නේ? රජයට බැරිද? අපි අහන්නේ කොහොමද මුලින්ම? can't government මොකක්ද බැරි? reduce the price of commodities. reduce අඩු කරන්න the price of commodities. commodities කියලා කියන්නේ මොකද්ද? මේ බඩු මිල. බඩු වල අපි පාරිභෝජනය කරන බඩු වල මිල තමයි price of commodities කියන්නේ. with a month මාසයක් ඇතුළත, within a month එහෙම නැත්නම් with a month මාසයක් ඇතුළත. රජයට මාසයක් ඇතුළත බඩු මිල අඩු කරන්න බැරිද? can't government reduce the price of commodities with a month? ඉතින් ඔය මතක තබා ගන්න මෙතනදී can වලට not එකතු වෙලා cannot එහෙම නැත්නම් can't කියලා වාක්‍ය මුලට එනවා. අගට ප්‍රශ්නාර්ථය දෙනවා. අනිත් දේවල් ඒ ආකාරයෙන්මයි. ඊට පස්සේ කර්තෘ එකතු වෙනවා. ඊට පස්සේ ක්‍රියාපදයක් එකතු වෙනවා. සෑම වෙලාවම negative question form එකකින් cannot එහෙම නැත්නම් can't ඊළඟට කර්තෘ එහෙම නැත්නම් subject එක ඊට පස්සේ ක්‍රියාපදයක් verb එකක් තමයි අපි වාක්‍ය ගොඩනැගීමේදී අන්තර්ගත කරන්නේ. right? ඒ අනුව can භාවිතා කරලා මෙන්න මේ කියන ස්වරූපයෙන් හතරෙන්ම අද අපි වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා විස්තර කරා. can භාවිතා කරනවා අපි හැකිය පුළුවන් කියන තේරුමක් දෙන්න වාක්‍ය ගොඩනැගීමේදී. ඒ වගේම වර්තමාන කාලයේදී ඕනෑම කර්තෘ කෙනෙක් සමග භාවිතා කරන්න පුළුවන්. can සමග අනිවාර්යෙන්ම ක්‍රියාපදයක් භාවිතා කරනවා. ඉතින් යාළුවනේ එසේනම් අද මගේ වීඩියෝ එක අවසන්. ඔබට මේ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ අනිකුත් වීඩියෝ ටික බැලුවේ නැත්නම් ඔබට මම ආරාධනා කරනවා මේ වීඩියෝ ටිකත් බලන්න කියලා.
මගේ ඊළඟ වීඩියෝ එක තමයි could භාවිතා කරලා කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියන එක. අපි ඒ වීඩියෝ එකත් ඊටම ඉක්මනින් අරන් එනවා. ඔබ තාමත් මගේ GoDul English YouTube channel එක subscribe කරලා නැත්නම් මම ඊටම ආදරෙන් ඔබට ඇරියුම් කරනවා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔබට notification එකක් ගෙන්න ගන්න අවශ්‍ය නම් bell icon එක click කරලා all ලබා දෙන්න. ඒ වගේම share කරන්න, like කරන්න. තවත් දවසකින් could භාවිතා කරලා වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියන වීඩියෝ එක අපි හමු වෙමු. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.